ප්‍රධාන ගංගා හයක අදාළ ගංගා ද්‍රෝණිවල පහත් බිම් ප්‍රදේශවල දැනටමත් තීරණාත්මක ගංවතුරු තත්ත්වයන් වර්ධනය වී ඇති බවත්, ජල මට්ටම තවදුරටත් ඉහළ යනු ඇතැයි අපේක්ෂා කරන බවත් වාරිමාර්ග දෙපාර්තමේන්තුව අනතුරු ඇඟවීය. පහත සඳහන් ගංගාවල ජල පෝෂක ප්‍රදේශවලට අඛණ්ඩව ඇද හැළෙන අධික වර්ෂාපතනය සහ වාරිමාර්ග දෙපාර්තමේන්තුව විසින් නඩත්තු කරනු ලබන ජල මට්ටම මැනීමේ මධ්‍යස්ථානවල කියවීම් මත පදනම්ව අදාළ ගංගා ද්‍රෝණිවල පහත් බිම් ප්‍රදේශවල දැනටමත් තීරණාත්මක ගංවතුරු තත්ත්වයන් වර්ධනය වී ඇති අතර ජල මට්ටම තවදුරටත් ඉහළ යනු ඇතැයි අපේක්ෂා කරයි. මහවැලි ගඟ, දැදුරු ඔය, මහා ඔය, කලා ඔය, මැණික් ගඟ, මල්වතු ඔය ඒ අනුව මෙම ගංගා ආසන්නයේ ජීවත් වන මහජනතාව දැඩි විමසිල්ලෙන් සිටින ලෙසත් පවතින ප්‍රධාන ගංවතුරු තත්ත්වයෙන් ආරක්ෂා වීමට අවශ්‍ය සියලු පූර්ව ආරක්ෂාවන් ගන්නා ලෙසත් දැඩි ලෙස ඉල්ලා සිටින බව රතු ගංවතුර අනතුරු ඇඟවීමේ පණිවිඩයේ සඳහන් වේ. මෙම ගංගා දෙපස පහත් බිම් ප්‍රදේශවල ජීවත් වන පදිංචිකරුවන්ට හැකි ඉක්මනින් ආරක්ෂිත ස්ථාන කරා ඉවත් වන ලෙස දැඩි ලෙස උපදෙස් දෙනු ලැබේ. මේ අතර මේ සම්බන්ධයෙන් අවශ්‍ය සියලු ක්‍රියාමාර්ග ගන්නා ලෙස අදාළ ආපදා කළමනාකරණ බලධාරීන්ගෙන් ඉල්ලා සිටී..